ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම අද බබාලා ඉස්කෝලේ යන දවස්වලට දවල් වරුව ගොඩක් වෙලාවට මම තනියම ඉන්නේ. ඉතින් ඒ දවස්වලට මම මොනවද කරන්නේ කියලා මම අද ඔයගොල්ලන්ට අරගෙන ආවා. අද විශේෂයෙන්ම මම ඔයගොල්ලන්ට ඖෂධීය තේ පානයක් හදන විදිහ ගෙදර තියෙන දේවල් වලින් හදා ගන්න පුළුවන් විදිය පෙන්නනවා. ඒ වගේම බබාලට ඩෙසර්ට් එකක් හදලා තියෙනවා. ඒ වගේම තමයි මැලේ අච්චාරුවක් මම හදන විදිහ අද ඔයගොල්ලන්ට මම පෙන්නනවා. ඉතින් මේ දේවල් ටිකත් එක්කලා දවල් කෑම වේලට ලෑස්ති වෙන විදිහ අද ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වීඩියෝ එකේ. මම හදන්නේ පොඩි ප්‍රමාණයක්. ඒ නිසා මම අරන් තියනවා මාළු මිරිස් කරල් 4ක්. සාමාන්‍ය ප්‍රමාණය කැරට් අල 2ක්, සීනි මේස හැන්දක්, සුදු ලුණු බික් 2ක්, ඉඟුරු කෑල්ලක්, කුරුඳු පුතු එනසල් පොඩි ප්‍රමාණයක්. ඒ වගේම තමයි ටිකක් ලොකු ලුණු ගෙඩි 2ක්. ඊට පස්සේ අරන් තියනවා රටඉඳි. රටඉඳි මම අරන් තියෙන ග්‍රෑම් 200ක් වගේ. මැද ඇටය අයින් කරලා මම අරන් තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන් දන්නවනේ මැලේ අච්චාරුව හදන විදිහ. ඉතින් මේ විදිහට ටිකක් ලොකුවට කපා ගන්නවා. මම කැරට් ටිකත් මේ විදිහට ටිකක් ලොකුවට කපා ගන්නේ. ඉතින් ඒ කපාගත්ත ඔක්කොම ටික මම එක වාජනයකට මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ මම සුද්ධ කරලා අරන් තියෙන සුදු ලුණු ටික එහෙම ඒකට මම අබ ටිකකුත් එකතු කරලා මේ විදිහට මේ ටික කොටා ගන්න යන්නේ මම. ඒකට මම විනාගිරි එකතු කරනවා මේස හැඳි 3ක් විතර. ඊට පස්සේ ඒකට මම රට ඉඳි ගන්නවා. රට ඉඳි ටිකත් මේ විදිහට එකතු කරලා ඔක්කොම එකට එකතු කරලා තමයි මම කොටා ගන්නෙ. ඉතින් මේ රට ඉඳික ගොඩාක් අර අපේ එක වගේ ඉදිලා ලස්සනට නැහැ. ඒ නිසා ඒකේ ලස්සන පාට නැහැ. අර රට ඉඳික හොඳට ඉදුණ රට ඉඳික ගන්නකොට ලස්සන පාටක් එනවා මේ හදා ගන්න මිශ්‍රණය. ඉතින් මම ඒකට රස අනුව ලුණුයි ගත්ත සීනි ටිකයි එකතු කරනවා මේ විදිහට. ගම්මිරිස් කුඩු චුට්ටකුත් මම මේ විදිහට එකතු කරගත්තා. ඊට පස්සේ මිරිස් ටිකක් එකතු කරගත්තා. මම ටිකයි එකතු කරගත්තේ මොකද ගොඩක් සැර. ඊට පස්සේ මේ විදිහට හොඳට කලවම් කරලා ඉතින් මේ විදිහටමත් අපිට අරන් තියන්න පුළුවන්. නමුත් මම ඒ ගමන් කන්න අවශ්‍ය නිසා මේ විදිහට තෙල් චුට්ටක් ලිපේ තියලා තෙල් ටික රත් වෙනකොට අර හදාගත්ත අච්චාරු එක දාලා විනාඩියක් දෙකක් ලිපේ තියා ගන්නවා. ඉතින් ඒ මම හදන විදිහ. නමුත් සමහර අය හදනවා මුලින්ම ලිපේ තියලා මේ හදා ගන්න විදිහක් තියෙනවා. එහෙම නැතිනම් ලිපේ තියන්නේ නැතුව මේ විදිහට නිකම්ම හදලා තියා ගන්නවා. ඒ වගේ ඉතින් එක එක්කෙනා එක විදිහට හදන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට තමයි මගේ අච්චාරු එක හදාගත්තේ. ඉතින් බබාලට මම හදනවා ඩෙසර්ට් එකක්. ඒගොල්ලන් ගොඩාක් ආස එකක් තමයි ටිරාමිසු. ඉතින් මම ඒක අද විපින් ක්‍රීමුයි ක්‍රීම් චීස් සීනි එකතු කරලා මේ තියෙන්නේ හොඳට බීට් කරලා ක්‍රීම් එක හදාගෙන ඉතින් ඒකට මම කොෆි එකක් හදාගත්තා. ලේඩි ෆින්ගර් බිස්කට් ගත්තා. මම තිරාමිසු හදන රෙසිපි එකක් මේ ළඟදී දැම්මා. ඔයගොල්ලන්ට මේක පැහැදිලි නැත්නම් ඒ රෙසිපි එක බලන්න පුළුවන්. ඔරිජිනල් ඒ කියන්නේ හරිම රෙසිපි එකට මේකට බිත්තර එක මත සුදු මද එකතු කරලා බීට් කරලා එහෙම හදන්නේ. නමුත් අපිට මේක ලේසියෙන් හදා ගන්න පුළුවන් බිත්තර නැතුව. මේ විදිහට ලේසියෙන් හදා ගන්න පුළුවන්. හරිම රසයි මේ විදිහත්.
ක්‍රීම් චීස් උත් ඕගොල්ලන්ට ගෙදර හදා ගන්න පුළුවන්. රෙසිපි එකක් දාලා තිනවා. ඒකත් බලන්න පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් මේ විදිහට ලේයර් දෙකක් මම දාගත්තා. ඊට පස්සේ උඩිනුත් ක්‍රීම් හදාගත්ත ක්‍රීම් එකෙන් මේ විදිහට ගාලා ෆ්‍රිජ් එකේ පැය 2-3ක් තියන්න තියෙන්නේ. ඉතින් බබාලා ඉස්කෝලේ ඇරලා එන වෙලාවට මේකත් ලෑස්තියි. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත ටිරාමිසු එක. මේ තියෙන්නේ ටිරාමිසු එකේ අවසානයේ. මේ විදිහට තමයි මම කෑලි කපලා ගත්තේ. ඊට පස්සේ මේ ටික හදලා ඉවර කරලා මම දවල් කෑම එක හදන්න ලෑස්ති කරනවා. ඉතින් අද දවල්ට බත් උයන්නේ නැතුව සලාඩ් එකක් හදලා ටෝටියා රොටියෙන් මේ විදිහට මම මොසරෙල්ලා තක්කාලි එහෙම තියලා හදා ගන්නවා. තක්කාලි මුසරෙල්ලා රසායන ලුණු ටිකක් දාලා උඩින් ඊට පස්සේ ඔරිගානෝ ටිකක් දාලා මේ තියෙන්නේ මම තක්කාලි ක්‍රීම් එක තක්කාලි ක්‍රීම් ටිකක් දාලා මේ විදිහට තමයි හදාගන්නේ. මේකත් දෙපැත්ත චුට්ටක් දාලා ගන්න තියෙන ලේසි හදන්න. ඉතින් ලොකු වෙලාවක් යන්නේ දවල් කෑම වේලක් මේ විදිහට ඉක්මනින්ම ලෑස්ති කර ගන්න පුළුවන්. ඉතින් සලාද එකටත් මම ඔලිව් තෙල් ලුණු ටිකක් විතරයි එකතු කරන්නේ. මේ විදිහට සලාද එකත් හදාගත්තා. ඉතින් මේ විදිහට තමයි බබාලා නැති නිසා අපේ දවල් කෑම වේල ලෑස්ති වුණේ. දවල්ට කාලේ හැම ඉවර වෙලා මං කලින් දවසේ බබාලට දෙලුම් ගෙඩියක් දීලා ඒකේ පොතු ටික අරන් තියාගත්තා. ඕගොල්ලන් දන්නවනේ දෙලුම් ගහේ පොතු ඇට ඒ වගේම කොළ මල් මේ හැම දෙයක්ම මේ අපි ගන්නවා කියලා බෙහෙත් වලට. ඉතින් මේ දෙලුම් පොතු තේ එකක් දිය වැඩියම එහෙම තියෙන අයට ගොඩක් හොඳයි කියනවා. ඉතින් මම දෙලුම් තේ එක ඇත්තටම බොන්න ආසයි. කඩෙන් ගන්න තියෙනවා. නමුත් මේ විදිහට ගෙදර හදා ගන්න පුළුවන්. මම හදන්නේ මේ විදිහට. නමුත් අවුව තියෙනවා නම් ඔයගොල්ලන්ට මෙහෙම පොතු අරගෙන වේලලා තියාගන්න පුළුවන්. වේලලා පොතු එහෙම නැත්නම් වේලලා කුඩු කරලා තියාගන්නත් පුළුවන්. ඉතින් මම අපිට අවුව නැති නිසා මේ දවස්වල මේ විදිහට කපලා අමුමෙම පොතු ටිකක් වේලෙන්න තියලා පවනේ අරන් තියාගන්නවා ෆ්‍රිජ් එකේ බෝතලයකට දාලා. අවශ්‍ය වෙලාවෙදී මේකෙන් ටිකක් අරගෙන උණු වතුර එකකට දාලා මම තේ එක හදාගන්නේ.
මේකෙන් මම මේ කපාගත්ත දෙමු පුතු ටිකක් අරගෙන මේ විදිහට ටිකක් කපලා තව ටිකක් උඩාවට කපලා මම මේකට උණු වතුර එකතු කරනවා හොඳට පැහුණා. ඊට පස්සේ විනාඩි 5ක් 10ක් විතර මේ විදිහට වහලා තියන්න ඕනේ. මේ තියෙන්නේ එහෙම වහලා තියලා හදාගත්ත තේ එක. අනිවාර්යයෙන්ම මේ විදිහට තේ හදන්න දෙලුම් ගෙඩිය ගන්නකොට මතක් කරලා දෙලුම් ගෙඩිය බේකින් සෝඩා දාලා විනාඩි 5ක් 10ක් තියලා හොඳට හොදලා ගන්න. විනාඩි 15ක් 20ක් තියලා හොඳට හොදලා ගන්න. ඒ වගේම බෙහෙත් ගහන්න නැතුව හදපු දෙලුම් ගෙඩියක් නම් වඩාත්ම හොඳයි. ඉතින් මේ විදිහට තමයි එදා දවසේ දවසේ වැඩ ටික සිද්ධ වුණේ. ඉතින් එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරන් එන්න. හැමෝම පරිස්සමින් ඉන්න. සුබ දවසක් ඕගොල්ලන් හැමෝටම.